හෙලෝ ගයිස් මොන්න ඔයගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා YouTube channel එකට. ටිකක් වෙනස් වීඩියෝ එකක් තමයි අදගෙන ආවේ. බත් කොත්තු. එහෙනම් හදාගත්ත හැටි බලමු මුලින්. ආයෙමත් සාදරයෙන් පිළිගන්නවා. අද ඩ්‍රින්ක් එකට 7 up එකක් තියෙනවා. ගොඩ කාලයකට පස්සේ අද මට එච්චර බඩගින්න නැහැ ඉන්න මම වැඩි ගත්තේ නැහැ කන්න. සැර පොඩ්ඩක් මදි නැත්තම් නම් හොඳයි. තා පොඩ්ඩෙන් කාලා ඉවරනයින් පස්සේ තමයි හොඳ ටික මතක් වෙන්නේ. සුපිරි. දසමයක් විතර ලුණු වැඩි. ඔහුගේ සැනෑ.
හොඳ රහක් තියෙනවා. පාට තරක් එනවා. අද පොඩි අතුරු පසක් තියෙනවා මේ අඹ. හැබැයි ජාතිය නම් දන්නේ නැහැ, නමක් ගමක් දන්නේ නැහැ. වුණාට අඹ ගෙඩිය. ඇඹුල් රහත් අස්සෙන් මේ පැන් රහකුත් එනවා නිකන් අමුතු. පට්ට. ටිකක් දාගමු. ඉතින් මේ වීඩියෝට කැමති නම් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න. මේ මොකක් හරි අඩුපාඩුවක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. මේල් එකක් තියෙනවා ඒත් කමන්නේ. කමෙන්ට් එකක්